ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ පුංචි යාළුවෝ හැමෝම ඔයාලා අද මේ එකතු වෙලා ඉන්නේ හසි බ්‍රෝ YouTube channel එකත් එක්ක මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඩයලොග් සල්ලි ඩේටා කරන්න කොහොමද කියලා. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලගේ ෆෝන් එකේ මැසේජ් කරන ඇප්ලිකේෂන් එක හොයාගන්න ඕනේ. ඔයාලට පේනවා මගේ ෆෝන් එකේ මෙන්න මෙතන මැසේජ් කරන ඇප්ලිකේෂන් එක තියෙනවා. මම දැන් ඒක උඩ එකපාරක් ටච් කරලා ඒක ඕපන් කරගන්නවා. ඒක ඕපන් කරගත්තාම ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලා හොයා ගන්න ඕනේ new message කියලා තැනක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ටච් කරන්න. ඒක එකපාරක් ටච් කරපුවම ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලා මේ 2 කියන තැන ටයිප් කරන්න ඕනේ 678 කියලා. 678 කියලා ටයිප් කරන්න. ඒ කියන්නේ මේ මැසේජ් එක යවන්න ඕනේ 678ට. ඊට පස්සේ මේ type text message කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ටච් කරන්න. ඒක උඩ එකපාරක් ටච් කරපුවාම ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඔයාලා මෙතන type කරන්න ඕනේ INT කියලා. capital අකුරින් type කරන්න INT කියලා. INT. දැන් ඔයාලා මෙතන ස්පේස් එකක් තියන්න නැතුව ටයිප් කරන්න ඕනේ. ඔයාලගේ ෆෝන් එකේ රුපියල් 50ක් තියෙනවනම් 49 කියලා. රුපියල් 100ක් තියෙනවනම් 99 කියලා. මම මෙතන 99 කියලා ටයිප් කරනවා. හරි. දැන් ඔයාලා මේක ඔයාලගේ ඩයලොග් සිම් එකෙන් සෙන්ඩ් කරන්න. හරි. දැන් මම මේ මැසේජ් එක යවන්නේ නැහැ. මොකද මට මේ ඩේ ප්ලෑන් එක ඇක්ටිව් කරන්න ඕනේ නැති හින්දා. හරි ඔයාලා මේ වීඩියෝ එක ඉගෙන ගත්තා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න. Thank you.